සුබ දවසක් යාළුවෝ හැමෝටම විදුලි කාර්මිකයෝ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ කොහොමද ගෙදර බල්බ් සියල්ලම එකවර දැල්ලගන්නේ එක තනි ස්විච් එකකින්. සාමාන්‍ය නිවසක තියෙන්නේ බල්බ් වලට එක බල්බ් එකකට එක ස්විච් එක ගානේ අපි දාපුවම වැඩ කරන්න තමයි තියෙන්නේ. ඒ කියන්නේ එක ස්විච් එකකට එක බල්බ් එක ගානේ. අද මම කියලා දෙන්න යන්නේ එක ස්විච් එකකින් එක බල්බ් එක ගානේ දාන්නත් ඒ වගේම අපිට අදාළ බල්බ් ගානක් එක ස්විච් එකකින් එකපාර තනි තනිව නෙමෙයි එකපාරම දාගන්න. හැබැයි ඒ බල්බ් ටිකම තනිව දාන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට හදිසි අවස්ථාවේදී එකපාර මාස්ටර් ස්විච් එකක් තියෙනවා. ඒක දාපු ගමන් කෙලින්ම අපි ඒ පරිපතයට අදාළ කරලා තියෙන බල්බ් ටික එකපාරම දැල්ලෙනවා. එහෙම නැත්නම් ඒක ඕෆ් කරලා තියෙන වෙලාවට අපිට තනි වශයෙන් මේ බල්බ් ටික වෙනම දාගන්න පුළුවන්. අපි මේකට කියනවා security lamp circuit කියලා. මේකේ නම තමයි security lamp circuit. අපි මේක හදන්න අර මං කිව්වා වගේ එක ස්විච් එකකින් දාන හින්දා ඒකට අපිට ඕන වෙනවා ගන් ගෑන් ස්විච් එක. ඒ වගේම අපේ බල්බ් ගානට අදාළ වෙන බල්බ් ගානට 2 way ස්විච් ගන්න වෙනවා. ඔයාලට තේරෙන්නේ මම 2 way ස්විච් ගැන කලින් වීඩියෝ එකේදී කතා කරා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලා ඒ වීඩියෝත් බලන්න කියලා ඉල්ලනවා ඔයාලා. අපි හරි එහෙනම් අපි බලමු කොහොමද මේකේ සර්කිට් එක වෙන්නේ කියලා. යාළුවනේ අපි බලමු සර්කිට් එක ඇඳලා කොහොමද කියලා. මුලින්ම අපි ගමු සප්ලයි. මම නියුට්‍රල් එක ගත්තා. ඊට පස්සේ ලයිව් ගත්තා. ඊට පස්සේ මම ඔයාලට කිව්වා මේකට අපිට තනි 1 ගෑන් ස්විච් එකක් ඕන කියලා. ඒ කියන්නේ මේ තනි 1 ගෑන් ස්විච් එකෙන් තමයි මේ සම්පූර්ණ ලයිට් එක එකවර ඔන් කරගන්නේ. හරි අපි ඒකත් ගමු. හරි මේන් තියෙනවා තනි 1 ගෑන් ස්විච් එක. ඊට පස්සේ මම කිව්වා 2 way ස්විච් දාන්නේ අපේ තියෙන බල්බ් ප්‍රමාණයට කියලා. අපි දාන බල්බ් ප්‍රමාණය මම දැනට මෙතනට බල්බ් 5කට ගන්නවා. 2 way ස්විච් 5ක් ගන්නවා කියන්නේ. හරි දැනට 4ක් 1යි 2යි 3යි 4යි තව එකක් ගන්නම් මම 5ක් කියලා කිව්වේ. හරි මේන් 2 way ස්විච් 5ක් ගත්තාම මම මේ ටික පිළිවෙලට තියාගන්නම්. හරි ඊට පස්සේ අපිට බල්බ් 5කුත් ඕන කරනවා. හරි මේක බල්බ් එකක් ගත්තා. මෙන්න අනිත් එක. හරි බල්බ් 5ක් මම ගත්තා මේ ආකාරයට. අපි දැන් බලමු මේක කොහොමද වයර් සම්බන්ධ කරන්න කියලා. අපිට ඕන කරන එක ගන්න බැරුව ගියා. මේකට MCB එකකුත් යොදා ගන්න ඕන. මම ඊට පස්සේ කියලා දෙන්නම් මේක අපිට කයි ගෙදර කරන්ට් එක නැති වෙලාවටත් පාවිච්චි කරන්නේ කොහොමද කියලා. අපි බලමු. ඒක මම අන්තිමටම කියලා දෙන්නම් කොහොමද දාන්නේ කියලා. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. හරි මේ බල්බ් 5 තියෙනවා. 2 way ස්විච් 5 තියෙනවා. මේන් තියෙනවා තනි 1 ගෑන් ස්විච් එක. ඊට පස්සේ මෙතන සප්ලයි අග්‍ර ටික තියෙනවා. මේකට MCB එකකුත් අපි දා ගන්න ඕන. මේකට දාන MCB එක තීරණය වෙන්න වල දාන බල්බ් ගාන අනුව තමයි මේකට දාන MCB එක වල තීරණය කරන්න ඕන. දැනට මේකට සිමුලේෂන් එකකින්ද සිම්බල් එක විතර තමයි එන්නේ මෙතන. මේන් තියෙනවා MCB එකත් මේන් ගත්තා. බලමු කොහොමද මේකේ වයරින් ඩයග්‍රෑම් එක, ඒ කියන්නේ වයර් ටික අපි කොහොමද සම්බන්ධ කරගන්න ඕන කියලා. මුලින්ම ඩිරෙක්ට් ලයිව් එක MCB එක හරහා එන්න ඕන 1 ගෑන් ස්විච් එකේ එක් අග්‍රයකට. මම මෙතන සම්බන්ධ කරගන්නවා. ඒ ආව ඩිරෙක්ට් ලයිව් එක අපි කෙලින්ම 2 way ස්විච් වල එක් අග්‍රයකට දෙන්න ඕන. ඒක කල්පනාකාරීව දෙන්න මේ normally close වෙලා තියෙන පැත්තට දෙන්න ඕන ඒ ඩිරෙක්ට් ලයිව් එක. මේ ආකාරයට දෙන ඩිරෙක්ට් ලයිව් එක. ඒක මාරුණත් ගැටලුවක් නැහැ. අපිට හදාගන්න පුළුවන් ඒක එක තැනකින්. මම ඒකත් කියලා දෙන්නම්. මේ ආකාරයට දැන් ඩිරෙක්ට් ලයිව් අපි සම්බන්ධ කරනවා 2 way ස්විච් වල දෙක කියන අග්‍රයට මේ ආකාරයට. හරි මෙන්න ඩිරෙක්ට් ලයිව් සෙට් එක සම්බන්ධ කරන් යනවා. හරි ඩිරෙක්ට් ලයිව් දුන්නා මේ විදිහට. ඊට පස්සේ අපි කරන්න ඕන 1 ගෑන් ස්විච් එකේ දැන් රිටර්න් එක තියෙනවානේ. ඒ කියන්නේ ස්විච් එක රිටර්න් එක අපි මේකේ 4 වෙනි අග්‍රයට ලූප් එකක් විදිහට සම්බන්ධ කරන් යන්න ඕන මේ විදිහට. මෙන්න මේ විදිහට. ලූප් එකක් විදිහට මේක සම්බන්ධ කරන් යන්න ඕන හැම එකටම. ඊට පස්සේ 2 way ස්විච් එකේ අපි රිටර්න් කියන්නේ කොමන් අග්‍රේ 2 way ස්විච් එකේ කොමන් අග්‍රේ තමා බල්බ් එකට යන්න ඕන. බල්බ් එකේ රිටර්න් එක එන්නේ 2 way ස්විච් එකේ කොමන් අග්‍රේ මේ විදිහට. හරි මේන් ඔක්කොම ටික සම්බන්ධ කරන් යනවා. හරි මෙන්න මේ ආකාරයට තමයි සර්කිට් එක සම්බන්ධ වෙන්නේ. තව නියුට්‍රල් එක දී ගන්න ඕන. මම ඔයාලට ආයෙ මෙතන පැහැදිලි කරන්නම්. MCB එක හරහා යන ඩිරෙක්ට් ලයිව් එක අපි
two way switch වල එක් අග්‍රයකට loop එකක් විදිහට මෙන්න මේ විදිහට දැන් මේකේ අංක දෙක ගහලා තියෙන අංක දෙකට loop වෙවි මෙහෙම යනවා. ඊට පස්සේ one gain switch එකේ output එක ඒ කියන්නේ return එක අහපුව හතරවෙනි අග්‍ර වලට loop එකක් විදිහට මේ ආකාරයට එනවා. දැන් කෙලින් මෙතනට direct live ඇවිල්ලා තියෙනවා. මම ඔයාලට simulation කරලා පෙන්නන්නම්. ඊට පස්සේ දැන් අපි light වලට neutral දෙන්න ඕන. මෙන්න මම neutral ගත්තා. neutral ටික සම්බන්ධ කරන් යනවා. හරි මේ neutral ටික සම්බන්ධ කරගත්තා. හරි අපි එහෙනම් බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. මෙන්න neutral supply එක ගිහිල්ලා තියෙනවා ඔයාලට පේනවා. මේ neutral supply ගිහිල්ලා මෙතනින් live එක ඇවිල්ලා MCB එක නතර වෙලා තියෙනවා. මම MCB එක දා ගන්නවා. හරි. මෙන් MCB එක දාපු ගාම light ටික ඔක්කොම ටික පත් වුණා. හරි අපි මෙතන පොඩි වැරද්දක් කරලා තියෙනවා. මේක දාපු කියන්නේ direct live වෙන පැත්තේදී මේක අපිට switch එක වහලා off කරගන්න පුළුවන්. ඒ වුණාට මෙතනදී අපි සාමාන්‍ය වහරුවක් සම්බන්ධ වෙන්න ඕන off අවස්ථාවේදී light එක නෙමෙන්න බෑ. දැන් මෙතන off අවස්ථාවේදී පත්තු වෙලා තියෙන two way switch වල සම්බන්ධ කරගෙන. ඒකට බය වෙන්න දෙයක් නැහැ. ඔක්කොම wire ටික මාරු කරන්න ඕනේ නැහැ. අපි මෙතනින් මේ return අග්‍ර දෙක මාරු කරගත්තා නම් හරි. ඒ කියන්නේ මේ direct live ඇවිල්ලා තියෙන එක අපි මේක උඩට දුන්නා නම් හරි. මෙන්න මේ විදිහට. ඒකේ ගලවලි වෙලා අග්‍රේ මාරු කරන්න විතරයි තියෙන්නේ. line එක ගලවලා. හරි අපි මේ විදිහට දීලි වෙලා බලමු. හරි දැන් ඔයාලට පේනවනේ. දැන් මෙතන වෙලා තියෙන්නේ අග්‍ර දෙක මාරු කරගත්තා. මේ හැම එකේම මේ අග්‍ර මාරු කරගෙන යන්න ඕනේ. අපි මේ one gain switch එකේ ඇවිල්ලා තියෙන අග්‍රේ direct live ඇවිල්ලා තියෙන පැත්ත මාරු කරා නම් හරි. එතකොට මේක off දැන් off අවස්ථාවේ දැන් off වෙලා තියෙනවා. අපිට මේ ආකාරයට sorry මෙතන මම MCB එක දාගත්තේ නැහැ. MCB එක දාගත්තේ නැති හින්දා මෙතනින් supply ආවේ නැති. හරි දැන් මේ supply ගිහිල්ලා තියෙනවා. ඕන් දැන් මේ හැම එකක්ම off අවස්ථාවේ තියෙන්නේ. ඒතකොට light පත්තුන්නේ නැහැ. කලින් පත් වුණානේ. හරි ඒක ගැල්ලුවක් නැහැ. ඕන් ඔයාලට එතනින් උනොත් හොයාගත්ත හැකි. මේ එහෙම අවස්ථාවක් ආවොත් ඔයාලට කරගන්න තියෙන්නේ මේ ඔක්කොම වයර් මාරු කර ඉන්න දෙයක් නැහැ. මෙතනින් one gain switch එක එන තැනින් dead live මාරු කරගන්න තියෙන්නේ. අනිත් එක තමයි මේ පරිපත්‍රයේ මේ වෙන පරිපත්‍ර වලට සම්බන්ධ කරන්න එපා. අනිවාර්යයෙන්ම මේ වෙනම පරිපතයක් විදිහට තමයි මේවා සම්බන්ධ කරගන්න ඕන. හරි. මම මේ වෙනම අපිට දැන් මෙහෙම switch on off කරගන්න පුළුවන්. දැන් bulb on off කරගත්ත හැකි වෙනම. හරි. දැන් මෙතන ඔක්කොම off අවස්ථාවේ තියෙනවා. මම එකපාරම මේ switch එක දාපුවාම මේ bulb පහම එකපාරම on වෙනවා. මෙයා දැම්මත් නැතත් මෙයා on කරත් off කරත් මේ bulb එක පත්තු වෙනවාමයි තියෙන්නේ. දැක්කද? කියන්නේ මෙයාට supply ඇවිල්ලාමයි තියෙන්නේ කොහෙන් ආවත්. ඊට පස්සේ දැන් මම මෙයා off කරගන්නවා. දැන් on අපි කැමති විදිහට bulb ටිකක් on කරගත්තා කියමුකෝ. මම පළවෙනි එකයි හතරවෙනි එකයි on කරගන්නවා. හරි. දැන් මේ one gain switch එක අපිට අත්‍යවශ්‍ය කැමති තැනකින් දාගත්තේ. සාමාන්‍ය ගෙවල් වල සම්බන්ධ කරන්නේ master bedroom එකේ. bedroom එකේ සම්බන්ධ කරගත්තත් ගැල්ලුවක් නැහැ. කියන්නේ මේ වගේ තව switch දෙක තුනක් දාගන්නත් පුළුවන් අපිට මේ මොනවත් කස්ටමර්ගේ අත්‍යවශ්‍යතාවමත් තමයි ඒක තීරණය වෙන්නේ. හරි දැන් බලමු අපි. දැන් මෙතන light දෙක දාලා තිනවා. ඕන් අපිට එකපාරම ඔක්කොම ටික පත්තු කරගන්න ඕන. ඕන් දැම්ම මේන් ඔක්කොම ටික පත් වෙනවා. ඒ වගේම තමයි අපි ඊළඟ මේව off කරන්නේ නැතුව මේව අපිට පහරු දැම්මට කරාට මේවා වැඩ කරන්න මේලාව පත් වෙලාම තමයි තියෙන්නේ. දැන් off කරා ඕන් මේ විදිහටම තියෙනවා. අපි අනිවාර්යයෙන්ම මේලාව දාලා තිබ්බොත් මේ light දාලා තිබ්බොත් එතන ගිහිල්ලා off කරගන්න ඕන. අපිට මේකේ ආසිය තියෙන්නේ මේලාව වහලා තියෙන වෙලාවක ඔක්කොම එකපාර on කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නම්. මම කිව්වා වගේ දැන් මෙතන master bedroom දෙකක් තුනක් වගේ තියෙනවා නම් අපිට මේක කරන්න තියෙන්නේ පොඩි වැඩක් කරන්න තියෙන්නේ. මේකෙන්ම loop එකක් ගෙනියන්න තියෙන්නේ වෙන තැනකට. අපි ආයේ one gain switch එකක් අරගමු. one gain switch එකක් අරගෙන තව one gain switch එකක් ගත්තා. මේ one gain switch එක නම් වෙන කාමරයක තියලා මම master bedroom දෙක කියලා ගත්තොත් මෙතනින් අපි මෙන්න මේ එන විදිහට loop එකක් ගෙනියන්න විතරයි තියෙන්නේ මෙතනට. මෙන්න මේ ආකාරයට loop එකක් ගෙනියන්න විතරයි තියෙන්නේ. හරි අපි run කරලා බලමු. මේ මම MCB දාගත්තා. ඕන් ඔයාලට පේනවා මෙතනටත් අර විදිහටම ඇවිල්ලා තිනවා. මම මෙතනනොත් ආයෙ දාගන්නවා. ඕන් master bedroom දෙකේදී switch එක. ඔයාලට පේනවා ඇති. හැබැයි මෙතන තියෙන වාසිය මේ අවාසියක් තියෙන පොඩි. ඒ කියන්නේ එකම තැනකින් නෙමෙයි දෙපළකින් මෙව කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙයා දාලා තියලා ඉවරලා මෙයාගෙන් off කරගන්න බෑ මෙතනදී. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඉතින් කස්ටමර්ගේ choice එක අනුව තමයි ඉතින් තීරණය වෙන්නේ. හරි මම හිතනවා ඔයාලට මේ පරිපතේ තේරෙන්නේ නැති කියලා. මම අන්තිමටම කියන්නම් කිව්වා මේ පරිපතේ කොහොමද අපි කරන්ට් එක නැති වෙලාවට පාලනය කරගන්නේ කියලා. ඒකට ලොකු දෙයක් කරන්න දෙයක් නැහැ. මේ MCB එකට පස්සේ අපි දාගන්න ඕන UPS එක. UPS එකක් දාලා ඉවරලා අපිට පුළුවන් මේ පරිපතේ අපිට කැමති විදිහට ඒ කියන්නේ කලින් විදිහටම පාලනය කරන්න. ඒ කියන්නේ අපිට මෙතනින් සම්පූර්ණම ලයිට් ටික හෝ නැත්නම් එක ගානේ දාන් යන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට UPS එකක් දාලා පාලනය කරගන්නවා නම්
අපි අනිවාර්යෙන් මේ පරිපතේ වෙනම තියාගන්න ඕන. මම ඒකයි කලින්ම කිව්වේ මේ පරිපතේ විතරක් මේ MCB එකට සම්බන්ධ කරන්න වෙන ඒවා මේකට ඇඩ් කරන්න යන්න එපා. අනිවාර්යෙන් මේ වැඩේ කරන්න ඕන. හරි මම හිතනවා ඔයාලට මේ පරිපතේ ගැන අවබෝධයක් එන්න ඇති කියලා. හරි එහෙනම් වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඔයාලට සුබ දවසක්. ඒ වගේම මේකේ පරිපත සටහන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා යටින්. හරි එහෙනම් thank you.